පොර කෙල්කොල්ල අනුරාධපුර කච්චිය. මොන රම මදති අනුරාධපුර අනුරාධපුර අනුරාධපුර. හෙලෝ ඈ නෑ නෑ මං මෙයා දැන් බස් එකට නැංගේ. අනේ ඒක සල්ලි දාලා නෑ. ඒක බොරු කියලා තියෙන්නේ. ඈ අනේ මට දැන් ආයෙ යන්න බෑ. උදේට කාලත් නෑ. අනේ බෑ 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 මට යන්න බෑ බෑ බෑ. ඔය සිගරට් එක බුලත් පිට කන සල්ලි වලින් ගන්න මෙන්න ගෙනාවා පොඩි එකාගේ විනෝදේ. පොඩි එකාගේ විනෝදේ. සුබ දවසක් බස් රථේ ගමන් කරන සියලුම දෙනාට. ඉතින් රියදුරු දෑතට බුදු සරණයි, කොන්දගේ දෑතට දෙවි පිහිටයි. රත්රන් කොන්දොස්තර මහත්තයෝ, කොන්දොස්තර මහත්තයාගේ දෑතට දෙවි පිහිටයි. ඉතින් මම මේ ආකාරයෙන් බස් එකට ගොඩ වීමෙන් ඔබට කරදරයක් පීඩාවක් වුණා නම් සමා වෙන්න. ඉතින් බඩට බත් ඇටයක් උගුරට වතුර පොදක් නොමැතිව ඔබගේ දරුවාගේ විනෝදය උදෙසා මා විසින් හඳුන්වා දෙන මේ මේඩ් ඉන් චයිනා බබු නලවන බැලුම්. කඩෙන් ගත්තොත් රුපියල් 100යි, මගෙන් ගත්තොත් 150යි. අයියෝ මොනවද මල්ලි ඔයාගේ රුපියල් 50ක් වැඩිනේ. <laughs> මං බැලුවේ ඒත් මොකෝ පරක්කු කියලා. ඉතින් හැම බස් එක්කම ඉන්නවා මේ වගේ මැදින් පනින රත්රන් මහත්තයෙක්. රත්රන් මහත්තයෝ කඩෙන් ගත්තොත් එක බැලුමක් තමයි රුපියල් 100ක් වෙන්නේ. මගෙන් ගත්තොත් බැලුම් හතරක් අද රුපියල් 150ක් වෙන්නේ පුංචි මුදලකට ලබා ගන්න පුළුවන්. හොඳයි. මං දැන් හැමෝටම පෙන්නන්නම් කුඩා දරුවෙක් කොහොමද මේ බැලුම මගින් විනෝද වෙන්නේ කියලා. මේ ආකාරයට ඇදලා අපි පුම්බ ගන්න ඕනේ. Hello hello hello. සමා වෙන්න ඕනම නිෂ්පාදනයක එවැනි කාර්මික දෝෂ තියෙන්න පුළුවන්. අපි තව එකක් උත්සාහ කරලා බලමු. මෙන්න මේ ආකාරයෙන් අරගෙන. මේ ආකාරයෙන් පුම්බාගත් බැලුම මෙන්න මෙහෙම කරලා ඉහළට කරලා අතෑරපුවාම මේ ආකාරයෙන් මේ වගේ බස් රථයක ඒ වගේ අත්වැරදීම් වෙන්න පුළුවන්. ටක් ගාලා අරන් ඉන්නම් මම විනාඩියක් දෙන්න. ඔව් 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 අයියේ අයියේ ඒ අයියේ මගේ බෑග් එක දීලා බලයන් අයියේ. මේ ඉලෙක්ට්‍රික් වැඩ ගැනද? තේරුණේ මට. ඉලෙක්ට්‍රික් වැඩ ගැන? ඉලෙක්ට්‍රික්. ඔව් ඉලෙක්ට්‍රික් වැඩ කරන්නේ මං තමයි. මල්ලි ටීවී එකේ පොඩි අවුලක් තියෙනවා මල්ලි, මේකේ රූප බොඳයි. රූප බොඳයි. ගහලා බලමු. මේ හොඳට තියෙනවනේ මල්ලි. අවුලක් නෑ නේ, බොඳ වෙලා නෑ. බොඳයි අර පේන්නේ නැත අර බොඳයි පේන්නේ නෑ මොකුත්. වෙන්න බෑනේ. මේ පැත්තෙන් එන්න, මේ පැත්තෙන් බලන්න. දැන් කොහොමද? බොඳයි අර පේන්නේ නැද්ද ඔය? අරවා. බොඳයි ඒකත් බොඳයි. මේක අටේ බොඳයිනේ. ඈ? මේ ටීවී වලට මක් වෙලාද ඔක්කොම බොඳයි. ඔක්කොටම ඒකම ලෙඩේ. ඔයා හැදුවේ නැද්ද? එන්න කොහොමද? එන්න. එන්න. මල්ලි මේ ඔය ඇවිල්ලා තියෙන්නේ වැරදි තැනට. මොන අර මොන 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 ඔය වැඩේ කරගන්න පුළුවන් පදවි ටවුන් එකේ හොස්පිටල් එක ගාව තියෙන දිනු ඔප්ටිකල් කියලා එකක්. ටීවී හදන තැන. ටීවී හදන තැන නෙමෙයි, ඇස් කණ්ණාඩි විකුණන තැන. ඈ? ඈ? යන්න ඔය යන්න. ටීවී එක බොඳ නෑ. ටීවී එක බොඳ. අයියා මේ අර හදපු ටීවී එකට මොනවද දාපු කෑලි මේ තාත්තා අහන් යන්න එපා බයිනවා අරේ මේ මොනවද දන්නේ නෑ ඒකට දාපු කෑලි නේ. දාපු කෑලි ටික නේ. බෝර් එක කපලා පිස්ටන් දෙක දැම්මා, ෆිල්ටර්ස් දෙකක් දැම්මා, ඩබල් ප්ලග් කරා, ඔයිල් එක මාරු කරලා සර්විස් කරා. අන්න ඒකනේ අයියේ. අපි නම් ඔය ගැන දන්නවා. තාත්තලා දන්නේ නෑ නේ ඔයා ගැන වැඩිය. එහෙනම් අපි ගියා. ඈ මල්ලේ. තව සිග්නල් ලයිට් දෙකකුත් දැම්මා. මේ අයියේ ටීවී එකේ කියනවා ඒකේ පාට එන්නේ නෑනේ. කලර් නෑ. IC එක අවුලක් ඇත්තේ. දැන් කොච්චර දවස් ඉඳලාද කලර් නැත්තේ? ගෙනාපු දවසේ නම් පාට නෑ නේ. දැන් ගෙනල්ලා කොච්චර කල් වෙනවද? අවුරුදු 20ක් විතර. මොනවා කියන්නේ? යන් බලන්න. මේ තියෙන ටීවී නෑ ඔය. මේ කළු සුදු ටීවී එකනේ. මේකේ කොහෙද ඔය කලර් පේන්නේ? මේ තියෙන මේකෙන් පාට් ටිකක් දාගන්න. පුළුවන්. පොඩ්ඩක් හිටන්. මොන පාටද ඕනේ? අයියනේ අපි ගිහිල්ලා නා. දැන් නම් කලෙල් ආවා. මල්ලි අර ටීවී එකේ බොඳ සීන් එක නම් හරි කණ්ණාඩි දෙයක් ගත්තා. මේ බබල් එකේ පොඩි සීන් එකක් ආවනේ ඊට පස්සේ. ඇයි මේක මොකද කේස් එක? මේකේ බේස් මදිනේ. ඒ පාර මුගේ කන් ඇහෙන්නේ නැද්ද? ආ හරි හරි. අර බබල් එක ගහලා බලමු ගහලා බලමු. මල්ලිගේ කොල්ලද කොහෙද? බජා කියලා ලංකා මේක මේ බේස් හොඳට තියෙන්නේ ඔය. අඩේ මේ නියමට තියෙන්නේ බේස් එක. බේස් එක හරි ගිහිල්ලා දැන්. ඒත් ගෙදරදි නෑනේ මල්ලි. ඒකනේ කියන්නේ. ගෙදරදි මොනවද අහන්නේ අයියා? පිරිත්, බෝධි පූජා, සීත් කවි, ඒව තමයි අහන්නේ. බේස් නෑ. අයියා මම යන්නම් ඉන්න. අයියේ ටීවී එකේ අමුතු සද්දයක් එනවනේ. මොන වගේ සද්දයක් දෙන්නේ? ටීවී එක දාපු ගමන් සොස් ගාලා සද්දයක් එනවා. මේ ළඟදී මාලිංග විකට් එකක් ගත්ත ගමන් සොස් ගාලා සද්දයක් ආවා. ඊළඟ විකට් එක ගත්තේ සූස් ගාලා සද්දයක් ආවා. ඇයි ඒ දන්නේ නෑ. රූප හොඳට පේනවනේ. ඇන්ටනා අවුලක් නෑ? නෑ ඒකේ අවුලක් නෑ. සර්කිට් එකේ මොකක් හරි ෂෝට් එකක් ඇති. බලමු බලමු. ඒයි කොහෙද ඔය දුවන්නේ? ඒයි ටීවී එක ඇතුලේ පත නායකයා කෝ සුප්පුක් ගෑවේ ඌ. සෝත් බලන් ඉන්නේ දුවපන්. ආ බොසා තමුසෙට මතකද මාව? අර ගලක ඇත් රූපයක් පෙන්නන්න හෙන ඩොටක එක්කන් ගියේ බුලක් ගැහුවේ තමුසේ. ආ මහත්තයා නේ. මේ තමුසේගේ ඔය ගොන් සලකුණු වගේ නෙවෙයි. සුපිරිම බඩු තියෙන සුපිරිම ප්ලේස් එකක් අපි හොයාගෙන තියෙන්නේ. තමුසේලා ඒ ගමෙන්ම සුපිරිම ගුරුන්නාන්සේ කෙනෙකුත් මං හොයාගත්තා. ගුරුන්නාන්සේ. තමුසේ කැමති නැද්ද අපිට පොඩ්ඩක් සපෝට් එකක් දීලා නිකන් ගොඩ යන්න? මං කැමතියි මහත්තයා. මේ එහෙනම් මෙච්චරයි කරන්න තියෙන්නේ. මේ ගුරුන්නාන්සේ කියන දේ අහගෙන ඒ අවශ්‍ය බඩු බාහිර ආදිය හොයලා දීලා පොඩි ආවතේව පාරක් දෙන්න තියෙන්නේ. ආය පරම්පරා හතම ගොඩම තමයි කොල්ලෝ. මං කරලා දෙන්නම් මහත්තයා. දැන් මේ ගුරුන්නාන්සේට මගෙන් මොනවද ඕන කරන්නේ? ඕන කරන්නේද? ඕන කරන්නේ මට තුන් කුළුඳුල් බිල්ලක් බොල. හරි. මං හොයලා දෙන්නම් ගුරුන්නාන්සේ. මහත්තයෝ ගුරුනාන්සේ. එහෙනම් ඔන්න දෙයියනේ කියලා අපිට වැඩේ පටන් ගන්න පුළුවන් ඈ. හරි. ගුරුනාන්සේ එහෙනම් නමෝ විත්තයෙන් වැඩේ පටන් ගන්න. මොනා හරි අඩුපාඩුවක් තිබ්බොත් තාරකයාට කියන්න මට කෝල් කරන්න කියලා. මම යනවා පොඩ්ඩක් හන්දියට. පොඩ්ඩක් රිකී පාරක් දාගෙන ඉන්නම්. දන්නවනේ මේ දවස්වල කේස්. බය වෙන්න කාරි නෑ මහත්තයා. හෙට උදේ වෙද්දි දෙයියනේ කියලා අපි කෝටිපතියෝ ඈ. ලක් එක ලක් එක. නේ ගුරුනාන්සේ මං එහෙනම් ගිහින් එන්නම්. එහෙනම් පරිස්සමෙන් වැඩේ කරන්න ඈ. හරි එළ කිරි. ඇයි මොකද? කියපන්. මට වතුර ටිකක්. ගුරුනාන්සේ මේ බිල්ල වතුර ටිකක් ඉල්ලනවා. ඕක කොහොමත් මරන්න ඉන්න කානේ බොල. ඔන්න වතුර ටිකක් දීපන්. වතුර. හිටපන් ගෙනල්ලා දෙනකන්. බීපන්. ෆිල්ටර් වතුරද? නෑ බං නෑ වැවේ වතුර. අනේ වැවේ වතුර නම් එපා අයියේ. එපා අයියේ, අනේ එපා අයියේ. එපා අයියේ. ඇති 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 ඇති. නෑ බං මලු. උඹ මේ පළවෙනි පාරද බිල් එකට අහු වුණේ? ආ තුන්වෙනි පාර. අප්පට සිරි පස්වෙනි පාරට. ගුරුන්වහන්සේ මේ මලයා මේ පස්වෙනි පාර බිල් එකට අහු වෙලා තියෙනවා. අප්පට සිරි. ඒ කොල්ලෝ මේ වරෙන්. ගුරුන්වහන්සේ මෙතන වැඩ කටයුතු සේරම අහවරයි. තව ටිකකින් මෙතනට බහිරවයා එනවා. උඹ ගිහලා බිල් අරන් වරෙන්. ගුරුන්වහන්සේ බහිරවයා එන වැඩේ තව පැය භාගයකට විතර කල් දාගන්න බැයිද? මොකටද බොල? මේකනේ ගුරුන්වහන්සේ අර කොළුවා මරන්න හිටපු එකානේ. මං උගෙන් අන්තිම කැමැත්ත ඇහුවා. ඌට අම්මා බලන්න ඕනේ කිව්වා. මං පිටත් කරා අම්මා බලලා එන්න කියලා. අයියෝ බය වෙන්න එපා ගුරුන්වහන්සේ. ටක් ගාලා එයි. කොළුවට කරුවල හින්දා මං පන්දමකුත් පත්තු කරලා දුන්නා. අයියෝ තෝ වගේ මෝඩ බුල් බුයෙක් ඈ මරි මෝල් වැඩ කරන මොංගලයා ඈ දැන් මොකද්ද යකෝ කරන්නේ ඈ මෙතනට බහිරව ආපුවාම දැන් මොකද්ද කරන්නේ? මං තෝ දෙනවා බිල්ලට, මං තෝ දෙනවා. මං කුණුදුල් නෙමෙයිනේ ඉඳුල්නේ ගුරුන්වහන්සේ. මේ මං උඹට තව පැයක් දෙනවා, පැයක්. උඹ පැයක් ඇතුළත ගිහිල්ලා තුන් කුණුදුල් බිල්ලක් අරගෙන මෙතනට එන්න ඕනේ. එහෙම නැති වුණොත් අපි ඔක්කොම ඉවරයි. ඒක හොඳට මතක තියාගන්න. පලයන් මෙතනින්. ගුරුන්වහන්සේ ඔන්න ගෙනාවා තුන් කුණුදුල් බිල්ලක්. උඹ බිල්ලක් ගෙනාවද? බහිරවයත් ඇවිල්ලා ඉන්නේ. ගනින් ගනින් අකා. අප්පච්චි අප්පච්චි. බහිරවයා මොකද බල? අප්පච්චි අප්පච්චි කියන්නේ. අප්පච්චි මේ මමානේ. පුතේ ඔබ මොකද මේ කරන්නේ? මේ තාරක මාමා තමයි අප්පච්චි එන්නේ කිව්වා කියලා මා එක්කන් ආවේ. යද්දිනේ මතක් වුණේ ගුරුන්වහන්සේ කිව්වා තුන් කුණුදුල් කියලා. ආයෙ මොකටද එහෙම ඇවිදින්නේ? අපි ඔක්කොම ඉතින් දන්න කියන මනුස්සයෝනේ. ඔන්න ගෙනාවා දෙමු දැන් බිල්ලට. අනේ තෝ වගේ මරි මොංගල් මෝඩ මූසල බුලෙක් යකෝ. මං කොහොමද පුතේ උඹ බිල්ලට දෙන්නේ? අයියෝ බහිරවා. කොල්ලෝ කඳක් පත්තු වුණාද දන්නේ නෑ නේ. මොනවා වුණාද මන් දන්නේ නෑ. එක්ක තනිය ගැහුවත් දන්නේ. මොකද්ද බං හිටියයි කිය හිටි සද්දේ. අනේ බං දබං. අයියෝ මෙච්චර මේ හොඳට යන්න පුළුවන්කම දෙද්දි වැටවල සිරින් ගම් මොන මගුලක් කරනවද? ඔව් නේද? එයා ආය එනවා ගොන් තක తీරුවා. අම්මා බලකෝ එනකෝ එන්නේ නැත්තම් මම තාම ඇතුලේ. අම්මලත් මොකටද ඔබ හදාගත්තද මන්ද? අයියෝ මේ තිලක් පුතානේ. තිලක් පුතා. තිලක් පුතා. තිලක් පුතා. තිලක් මල්ලි. තිලකේ. අනේ මොකද ඔය? යකෙක් යකෙක් යකෙක්. කොහෙද? අර ඉන්නේ අර අර. අයියෝ පුතා ඔයා මං අර හදාපු පඹයනේ ඔය ඉන්නේ. අර නෑ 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 දුම මැද්දෙන් ආවේ දුම මැද්දෙන්. දුම මං ඒ අර පැල ගාව මඤ්ඤොක්කා ලයක් පුච්ච හිටියේ. අයියෝ කියලා මම බය වෙලා තින්නේ පඹයෙකුට නේ බං. අර බලපන් මුට්ටිය. පඹයෙකුට බය වෙලා උඹ. ඒ බං තිලකයි. උඹ බං පඹයෙක් කියලා යකෙක්ටනේ බය වෙලා තියෙන්නේ. වැරදිනේ. යකෝ ඒ පඹයෙක්. ඉලක්කයි පඹයෙක් බං. මේ අපි හෙට ගම හැම තැනම කියමුද ඔය කතාව? ඉලක්කයිට පඹයා කියමුද? පඹයා පඹයා. අපි හම්බ කරොත් අපි කනවා. අපි කෑවොත් අපි හම්බ කරනවා. ඒකනේ අපේ තියරිය. අම්මට සිරි. පඹයා එනවා. ගම් හතේම කිරම වගේ හිටියට අම්මා පොක පඹයටත් බය වුණානේ. වරෙන්කෝ කරන්න හොඳ වැඩ. අම්මපා මේකුන් කන බත වස වෙන්න එපා. වස වර්ති. යකෝ බත් කන මිනිහෙක් කරන වැඩක්ද මේක? එන්න ගහන්න ඕනේ බල්ලෝ. ඇයි බං සුමනේ මල්ලි? ඈ? ඇයි? බලපන් අයියා. උදේ වතුර මුරේ හරවලා ගියේ කුඹුරට. බඩ්ඩිංගිත්ත කාලෙන ටිකට පෝල් බටේ අස්සට රොඩු ඔබලානේ කාලා කන්නේ 70. කවුද බං? කවුද ඔය වැඩ කරන්නේ? පඹයා. පඹයා? කුණු හරප වීලු කණ්ඩායම මල්ලි. ඒ දවස්වල යම් සිදුවීමක් වුණා තමයි. මිනිස්සුන්ට තමයි වරදින්නේ. ඒකට උඹලා ඒව අල්ලගෙන විහිළු කරන එක හරි වැරදි මල්ලි. හරි හරි බං අයියා සමාවෙයන්. උඹ හොඳයි තව. අද උදේ අර ඔය වගේ නියර දිගේ එද්දි විහිළුවක් කරන්න ගිහින් තව පොඩ්ඩක් මේ උදුළු බදු පාරෙන් ගහනවා මට. කවුද බං? පඹයා. පඹයා පඹයා තුගේ ආච්චි. දලාලි මට දෙනවකෝ. ආන් ආන් අදත් අරුට හිර වුණා. ඇයි මොනාද විස්කිරිඤ්ඤාද? ඌට විස්කිරිඤ්ඤා කියලා කියන්න බෑ, වඩේ වෙන්න ඇති. වඩේ නෑ. ආ කියපන් කියපන්. තව වැඩ තියෙනවා මට. හැලපයක්. නදකින් තෝ ඔච්චර ලතට මේ හැලපයක් ඉල්ලන්නද? ඉඳා. ලං. කොහේද මේකේ? හැලප. ඔය තියෙන්නේ? එනේ චුට්ටේ තියෙන්නේ. රුපියල් 20 ඔච්චර තමයි බං. බලු වැඩ කරන්න එපා මුදලාලි. කියලා තමයි ඌ කියන්න හදන්නේ. මේ උඹ කියන දේ ඕවා කරන්න බෑ. ආ සල්ලි දීලා බලයන්. මුදලාලි. ආ සුමනේ මල්ලි. වැඩ වගේ. ඔව් බං. චරිත ඉන්නවනේ. කවුද බං? පඹයා. හා හා ඔය ඉන්නේ සෝයිසර උපදෙස් දෙදි. අල්ලන්නත් හිතනවා පොඩි ජෝගියක්. හා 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 අතැල්ලා දාපන්. ඇති ඔච්චර කට ඔය විහිළු කරා. පණ්ඩිතයනේ ඕක. බලපන් සෝයිසා. බදුර්දීන් අල්ලන්න කණ්ඩායම් හයකුත් යවලා. ඔව්. යකෝ සතියක් ගිහිල්ලානේ මුන් අල්ලන්න. ඉතින් සතියක් ගියා අයියා. රටේ තත්ත්වය ඉතින්. ඕක තමයි රටේ තත්ත්වය අයියා. මේක බදුර්දීන් කියන්නේ කවුද අයියා? අයියෝ බං තිලක්. පොලිස් කණ්ඩායම් හයක් යවපු වෙලාවේ අරූ යවුවා නම් එක දවසින් අල්ලනවනේ බං. කවුද බං? පඹයා. පඹයා. වහන්සේ, තෙරුන් වහන්සේ. දෙන්නේ තුන් දෙනෙක් ඇවිල්ලා ඉන්නේ. එන්න කියන්නද? එවුරු ආවත් කම නෑ ශරි. නිකන් මාස්ක් එක තියෙනවනේ. දාගෙන ඇතුළට එන්න කියපන් ශරි. අප්පෝ ගුරුන්වහන්සේ පට්ට බයයිනේ. මං එක්කගෙන එන්න. සාත්‍ර අහන්න කවුද ඇවිල්ලා ඉන්නේ? මේ මං ඇවිල්ලා ඉන්නවා. අනේ අනේ මහත්තයෝ වෙඩි නම් තියන්න බෑ මහත්තයෝ. වෙඩි තියෙන මගුලක් නෙමෙයි උන්නනේ බැලුවේ. අවුලක් නෑ. මේ ඇතුළට යනවනම් මාස්ක් ඕනේ ඈ. යකෝ මේ දැන් දෙයියන්ට කොරෝනා හැදෙනවද? දෙයියන්ට කොරෝනා හැදෙනවද කියලා මම දන්නේ නෑ. හරිද? මෙතන දේවාරූಢයෙන් වැඩ කරන්නේ මිනිස්සෙක්නේ. ඒ මිනිස්සයාට හැදෙන්න පුළුවන්. මේ මාස්ක් එකක් නම් ගේන්න බැන්න කමක් නෑ මං මීටරය දුරින් ඉන්න. අරකට නම් කොරෝනා හැදුනට කමක් නෑ. මටත් කීයක් හරි එනවනේ. නෑ නෑ නෑ. ඉඳ පුතා ඉඳගෙන ඈ. ගුරුන් වහන්සේ මගේ අර වසිය ගුරුන් වහන්සේ. ඒක කොහමද මගේ වසිය ඈ? දවස් තුනෙන් කෙල්ල පඩ ගාගෙන ආව නේද උඹ ළඟට ඈ? වාසනාවත්නේ ගුරුන් වහන්සේ අපි වසී කරේ. ඒ වුණාට ළමයි තුන් දෙනෙකුත් එක්ක සෙව්වන් දිනේ ගුරුන් වහන්සේ ගෙදර ආවේ. කරපු කෙනා නෙමෙයිනේ ගුරුන් වහන්සේ ගෙදර ආවේ. වෙන කෙනෙක් නේ ගෙදර ආවේ. ඒක පුතේ වසිය වැරදුන්නේ නෑ. ශරි උඹට දෙයියෝ කිව්වා වගේම ගෑනු පරාණයක් උඹ ගාවට ආවනේ. උඹට දීලා තියෙනවනේ. ඈ පොඩ හිතපන්. අනික උඹ ඉල්ලුවේ එකයිනේ. බලපන් උඹට තුනක් වැඩිපුරත් එක්ක දෙයියෝ දීලා තියෙනවනේ. පොඩ හිතපන් අඩේ මොකද උඹට මොලේ තියෙනවනේ. පොඩ හිතපන්කෝ. ඒකත් ඇත්ත තමයි ගුරුන් වහන්සේ. කවුරුනත් ගෑනු පරාණයක් නේ. මං යන්නම් එහෙනම් ගුරුන් වහන්සේ. ඒක කොහමද මගේ ටෝක් කිරිල්ල? එක ගියා යන්න පුෂ් ගාදී ඈ. උඹ කනවා ළඟදී මං කයින් හරි හොඳ කේමක්. නේද උඹ කිව්වේ කාටද උඹ? අරුට. ආ මේ මල්ලි මේ ගුරුන් වහන්සේ ඉන්නවද? යන්න වසිය කරගන්න. නියම දැන කරලා දෙයි යන්න. ඒක පුතා මීටරයක් දුරින් තමයි ඉඳගෙන ඕනේ. ශරි. ගුරුන් වහන්සේ මගේ යම් දෙයක් නැති වුණා. මට ඒ නැති වෙච්ච දේත් ඕනේ නෑ කියමුකෝ. මට ඒ ගත්තේ කවුද කියලා විතරක් හොයලා දෙන්න ඕ ගුරුන් වහන්සේ මොකෙන් හරි බලලා. ශරි පුතා බය වෙන්න එපා. ශරි ඔක්කොම හිතට ගන්න මං බලන්නම් වැඩේ හරිද? මලේ ප්ලේට් එක ගන්න, ප්ලේට් එක ඉක්මන් කරන්න. ආ රයිට් මේ තියෙන බඩු. රයිට්. වරෙන් කට්ටු කට්ටු වරෙන් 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 ආ ප්ලේට් එකට වරෙන් ආ අඬු රෙන්ඩු මුඩු නාල වරෙන්. ආ රයිට් අන්න බඩු දුවනවා. ශරි බඩු දුවනවා හොඳට පේනවා. ආ නෑ ෂිට් කට්ටු වුණා මල්ලි. නෑ සිග්නල් අවුල්ද මල්ලි? බලන්න බෑ පොඩ්ඩක් සිග්නල් තියනවාද කියලා. බලන්න පිට ටිකක් ගන්න බලන්න පිටට. ආ රයිට් රයිට් රයිට්. ආ රයිට්. ආ වරෙන් ආ වරෙන් කට්ටු කට්ටු වරෙන් දුවපන් ආ රයිට් රයිට් ආ ශරි ශරි. උඹ මොකද උඹද බලන්නේ මමද බලන්නේ? නෑ උඹ. එහෙනම් උඹ හිටපන් පැත්තකට වෙලා මං බලනකම්. ආ රයිට් රයිට් ආ ආ මල්ලි මල්ලි. ආ දුවපන් හරි හරි රයිට් ආ උඹ බඩු දුන්නා මල්ලි කාට හරි එක්කුට. ආ ආ ආ ආ රයිට් මල්ලි මූ බඩ ඇතුලේ තමා මල්ලි මූ බඩු අංගන් ඉන්නේ. බඩ ඇතුලේ තමා මූ දාගෙන ඉන්නේ ඈ. කවුද ගුරුන් වහන්සේ? මල්ලි මේක පමයා. පමයා? පමයා. පමයා? පමයා. ගුරුන් වහන්සේ, ගුරුන් වහන්සේලාට අපි ගොඩක් ගෞරව කරනවා. ඒ වුණාට මේ ගමේ එක එක අය කතා අහලා ගුරුන් වහන්සේලාත් අපිට ඔහොම විහිළු කරන එක වැරදි. ඒ කාලේ යම් දෙයක් වුණා තමයි. එහෙම කියලා ගුරුන් වහන්සේලාත් අපිට ඔහොම කතා කරන්නේ. එකෙක්වත් නෑ. හොඳ එකෙක්. ගමේ ඔක්කොම අපිට විහිළු කරන්නේ. පමයා පමයා කිය කිය. යකෝ මේක පුදුම වැඩක් නේ වෙලා තියෙන්නේ. හැමතැනම. අනේ මොකද මං අර අපිට වෙන වෙන යනවා. නෑ පඹයා කියෝ විතර ඒක අපිට වෙන වෙන යනවා. මං දන්නේ නෑ මට බලන්න දුන්නේ නෑනේ ඕක. අනේ බලපන් මෙච්චර මම මේ ඇත්තක් කියලා යකෝ මේ මම බැනුමක් මේ ඇහුවම නේ බං අඩේ. මේ මේකද බං අවුල මේක තියග මේක තියපන් ප්ලේට් එක තියලා ඕකේ දාගෙන කාපන් ඔබ ඔය ප්ලේට් එක. අපි මේ සමිතිය කොච්චර ලස්සන කරන් ගියාද මේ ගමේ? අලුත් භාණ්ඩාගාරික කෙනෙක් පත් වුණා විතරයි. සමිතිය මුදල් වලට වෙච්ච දෙයක් නෑ. භූතයා ගැහුවා වගේ. මම මේ කඩේකුත් කරන ගමන් තමයි මේ සමිතිය කරගෙන යන්නේ. අපිට කියන්නේ අපිට මොකද කරන්න කියන්නේ? අඩුම තරමේ මේ මං ගැනවත් හිතන්නේ නෑ. මේවට මේ භාණ්ඩාගාරික විතරක් නෙවෙයි වක් කියන්න ඕනේ. මේවට මේ තව අය වක් කියන්න ඕනේ. ආ එහෙම කියලා ඔබතුමා මං දිහා බලන්නේ. අද දේවාලේ වැඩ නෑ. අද ටීවී වල නෑ. දැන් මේ සමිතියේ සල්ලි වලට වෙච්ච දෙයක් නෑ. මේ මුළු සමිතියම පඹ ගානක පැටලිලා ඉන්නේ. මේ තමන්ලා හිතන්නේ මං පඹෙක් කියලාද? ඈ ලේකම්තුමා මං පඹයෙක්ද? මේ වෙච්ච පංචා ගැන කතා කරන කවුරුත් නෑ. මේ ඔක්කොම බලන්නේ පඹයෝ වගේ. මේ කෝ නැගිටලා එක්කෙනෙක් කතා කරලා බලන්න. මේ වංචා ගැන කවුරු හරි කෝ කතා කරලා බලන්න, කතා කරලා. මේ මල්ලි වාඩි වෙන්න කතා කරන්න පුළුවන් උඹට? සභාපතිතුමාලත් වැරදි සභාපතිතුමා. මෙතන පඹයෝ කවුරුත් නෑනේ මේ සමිතියේ. ඉන්නවද පඹයෝ කවුරුත් මේ සමිතියේ? නෑනේ. අනික භාණ්ඩාගාරිකතුමා අතින් මූල්‍ය වංචා වුණාම කියමුකෝ. ඇයි විගණනය කරපු මනුස්සයා වැරදි නැද්ද? විගණනය කරපු මනුස්සයත් වැරදි. කවුරුත් දන්නේ නෑ විගණනය කරේ කවුද කියලා. හැබැයි දිලක් ඔබ දන්නේ නැද්ද කවුද විගණනය කරේ කියලා? දන්නේ නෑ කවුද විගණනය කරේ? පඹයා! මටයිනේ විහිළු කරන්නේ මෙතන හැමතැනම සමිති ශාලාවේ අරකයි මේකයි. පඹයා කිය කිය. ආ තිලක් අයියා කොහෙද යන්නේ මේ? තිලක් අයියා තමයි අපුවෙත් දැන් කොකුන් මට මොකද ඔය හැන්ද වෙනත් කලින් වෙලෙන් ගොඩ වෙලා. කතා කරලා වැඩක් නෑ තිලක් අයියා. වෙන්නේ මටනේ ඔයි. ගැහුවා කියනවකෝ. ඇයි කවුද ගැහුවේ? මේ පඹයා ඔයි. පඹයා? අර යන්න. ඊගාවට තෝ ඉන්නවා බලාගෙන මොකද්ද එක වගේ නේ. තෝ ඉඳ තමයි මෙච්චර කල් මට ගමේ එක එකාගෙන් නව නිංගට කතා අහන්න උනේ. තෝ හිටපන්. තෝ මට දැක්කනේ ගමේ උන් මට එක එක ඒවා කියලා. ඒ අහිංසකෙක් නේ, නිකන් අහිංසකෙක් ගුටි ගෑවනේ. බලන්නකෝ මං වැඩි. ආ මෙතන. මට පඹයා.